ඩයනා ගමගේ තමන්ගේ බිතාන්නේ පුරවැසිභාවය වසන් කිරීම උදෙසා ව්‍යාජ හැඳුනුම්පත් ව්‍යාජ උප්පැන්න සහතික කූට ලේඛන භාවිතා කර ඇති බව ඇයට එරෙහිව පැවති නඩු විභාගයේදී කරුණු කාරණා අනාවරණය වුණා. මෙන්න මේ හේතු කොටගෙන ඇයව එම නඩුවෙන් වැරදිකරු බවට පත් කරමින් ඇයගේ මන්ත්‍රී ධූරය අහෝසි කිරීමට ශ්‍රේෂ්ඨාධිකරණය පියවර ගත්තා. මෙන්න මේ මා කියන කරුණ මේ වන විට මුළු රටම දන්නා මහත් ආන්දෝලනයකට සිදු වූ සිද්ධියක් බවට පත් වී තිබෙනවා. ඉතින් මෙන්න මේ සිදුවීමේදී මගේ මතකයට නැගෙන්නේ හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂගේ බිරිඳ සිරන්ති රාජපක්ෂ. ඇයත් කූට ලෙස ව්‍යාජ හැඳුනුම්පත් උපයෝගී කරගෙන සිරිලිය යනුවෙන් බැංකු ගිණුමක් ආරම්භ කර තිබුණා. මහජන බැංකුවේ මරදාන සුදුවැල්ල සාකාවේ තමයි මේ ආරම්භ කර තිබුණේ. ඉතින් මෙහිදී ඇය තමන්ගේ දේශපාලන බලය අවභාවිතා කරමින් උපයන ලද මුදල් තැන්පත් කිරීම සඳහා තමයි මේ බැංකු ගිණුම ආරම්භ කර තිබුණේ. නමුත් ඊට එරෙහිව නම් අද වෙනතුරුත් නිසි පියවරක් ගත් බවක් නම් අප කාටවත් දැනගන්නට නැහැ. ඉතින් ඒකත් තමන්ගේ දේශපාලන බලය උපයෝගී කරගෙන මේ වන විට යටගසා තිබෙනවා. ඒ විතරක් නෙමේ, හිටපු ජනාධිපති චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංගගේ ලේකම්වරයෙක් හිටියා, අතිරේක ලේකම්වරයෙක් DP ජයසිංහ කියලා. ඔහුත් ව්‍යාජ හැඳුනුම්පත් දෙකක් උපයෝගී කරගෙන එවකට චන්ද්‍රිකාගේ බලය අවභාවිතා කරමින් විවිධ කූට වැඩවල නියලී සිටියා. මගේ මතකයේ හැටියට චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග ජනාධිපති ධූරයේ දරණ වකවානුව තුළ මෝටර අත ලියාපදිංචි කිරීමේ දෙපාර්තමේන්තුවේ කොමසාරිස්වරයෙක් හිටියා. ඇයගේ සැමියා තමයි මේ කියන ජයසිංහ. ඉතින් ඒ සිදුවීමත් කොහොම හරි තමන්ගේ දේශපාලන බලය අවභාවිතා කරමින් යටගසා ගැනීමට ඒ ජයසිංහ නැමැති මෝටර අත ලියාපදිංචි කිරීමේ දෙපාර්තමේන්තුවේ හිටපු කොමසාරිස්වරියගේ සැමියා සමත් වුණා. ඉතින් මෙන්න මේ කරුණු කාරණා පිළිබඳව මතකය අවදි කරනකොට පැහැදිලිව පෙන්නුම් කරන දෙයක් තමයි මේ ඩයනා ගමගේ පමණක් නොවේ ලංකාවේ හිටපු සුපිරි පන්නේ දේශපාලන වරියන් සහ ඔහුන් වටා පෙළ ගැසී සිටින අය සහ එහෙම නැත්නම් ඔවුන්ගේ බිරිඳවරුන් මෙන්න මේ වගේ කූට ලේඛන භාවිතා කරමින් විවිධ දේවල් සිදු කර ඒවා නීතියේ ඉදිරියේ යටපත් කර ගැනීමට සමත් වී තිබෙනවා. දැන් අපි කවුරුත් දන්න දෙයක් තමයි හිටපු අමාත්‍ය විමල් වීරවංශ, ඔහුගේ බිරිඳ ශශී වීරවංශ මෙන්න මේ දෙදෙනත් මේ ආකාරයේ කූට වැඩවල යෙදුණු දෙදෙනෙක් බවට මේ වන විට කවුරුත් දන්නා කරුණක්. දෙන්නටම උප්පැන්න සහතික තියෙන ව්‍යාජේව, හැඳුනුම්පත් තියෙනවා, පාස්පෝර්ට් තියෙනවා, උප්පැන්න දෙක තුනක් තියෙනවා, උප්පැන්න උපදිච්ච දින කීපයක් තියෙනවා. මෙන්න මේ ආකාර. නමුත් ඒගොල්ලෝ තාම සමාජය තුළ නීතිය ඉදිරියේ තමන්ගේ දේශපාලන බලපෑම සහතික කර ගැනීම සඳහා නීතියෙන් ආවරණය කරගන්න තියෙනවා තමන්ගේ දේශපාලන ක්‍රියාවලියත් කහරා. ඉතින් මෙහෙම බලනකොට ඩයනා ගමගේ පමණක් නොවේ තව තවත් චරිත මේ සමාජය තුළ ඉන්නවා. ඉතින් මෙන්න මේ වගේ දේශපාලන තත්. දැන් ඩයනා ගමගේව ගත්තත් ඩයනා ගමගේගේ නියම නම නයනා සමන් මලී කියන එක තමයි කරුණු කාරණා අනාවරණය වුණේ. දැන් ඇයගේ සැමියා තමයි සේනක හරිප්‍රිය ආනෝඩ්ද සිල්වා කියන්නේ. කාලයක් යුද හමුදාවේ සේවය කළ යුද හමුදා ලුතිනන් කර්නල් වරේ. ඉතින් ඔහුත් යම්කිසි මංකොල්ලයකට සම්බන්ධ වී අත්අඩංගුවට පත් වී සිරභාරයේ තිඳලා ඊට පස්සේ ව්‍යාජ නමකෙනුත් ඔහුත් කාලයක් පෙනී සිටි පුද්ගලයෙක් ලෙස තමයි අපි කවුරුත් දන්නා හැටියට තොරතුරු තිබෙන. ඉතින් මෙහෙම බලනකොට මේ පාර්ලිමේන්තුවේ ඉන්න අයගේ ස්වභාවය කුමක්ද කියන එක අපි කාටත් මනා ලෙස වැටහීමක් අවබෝධයක් ලබා ගන්න පුළුවන්. ඉතින් මෙහිදී විශේෂයෙන් සඳහන් කළ යුතු දෙයක් තමයි මේ ඩයනා ගමගේගේ සිද්ධියේදී තවත් ඉතාමත් සුවිශේෂී සිදුවීම් කිහිපයක් මේ තුළ මතු කිරීමට සිදු වී තිබෙනවා. ඉතින් ඒකට ආරම්භයක් වශයෙන් මට ගත හැකි දෙයක් තමයි මේ නඩුවේදී ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරු ජනක්ද සිල්වාගේ නඩු තීන්දුවේ අපූරු දෙයක් සඳහන් වී තිබෙනවා. ඒක මම ඔබ කාගේ දැන ගැනීම උදෙසා මුලින්ම මම ඒ දෙ කියන්නම්. ඒ නඩු තීන්දුවේ සඳහන් වී ඇති දෙති. දැන් මෙන්න මේ නඩු තීන්දුවේ මෙන්න මෙහිම සඳහන් වෙනවා. 2004 වසරේ ඔක්තෝබර් මාස 5 වෙනිදා දිවයිනට පැමිණි බව නඩු විභාගයේදී අනාවරණය වුණා. ඒ කියන්නේ මේ ඩයනා ගමගේ ප්‍රථමයෙන්ම දිවයිනට පැමිණලා තියෙන බවට මෙම නඩු විභාගයේදී අනාවරණය වෙලා තිබෙන්නේ 2014 ඔක්තෝබර් මාස 5 වෙනිදා. ඉන් අනතුරුව ඇය විසින් රාජ්‍ය තාන්ත්‍රික විදේශ ගමන් බලපත්‍රයක් සහ රාජකාරී ගමන් බලපත්‍රයක් ලබාගත් බවත් නඩු විභාගයේදී කරුණු කාරණා සඳහන් වුණා. මෙරට පුරවැසි පනත 90 යම් ශ්‍රී ලාංකිකයෙකු විදේශීය පුරවැසිභාවය ලබාගත් විගස
ඔහුගේ හෝ ඇයගේ මෙරට පුරවැසිභාවය ඉබේම අහෝසි වී යනු ඇත. ඒ අනුව වග උත්තරකාර ඩයනා ගමගේ විසින් බිතාන්‍ය පුරවැසිභාවය ලබාගත් විගස ඇයගේ ශ්‍රී ලාංකීය පුරවැසිභාවය අහෝසි වී යෑම පැහැදිලි කරුණකි. එසේ තිබියදී වග උත්තරකාරිය බලය අයුතු ලෙස පරිහරණය කරමින් මෙරට විදේශ ගමන් බලපත්‍රයක් ලබාගෙන ඇති බවත් පැහැදිලි වනවා කියලා මේ ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරු ජනක්ද සිල්වාගේ නඩු තීන්දුවේ යම් තැනක සඳහන් වී තිබෙනවා. දැන් මෙහිදී මගේ මූලික කරුණ වන්නේ දැන් මේ වාර්තාවට අනුව මෙම නඩු තීන්දුවේ වාර්තාවට අනුව ඇය බිතාන්නේ සිට ලංකාවට පැමිණිලා තිබෙන බව සඳහන් වෙන්නේ 2014 ඔක්තෝබර් මාස 5 වෙනිදා. ඉතින් 2014 ඔක්තෝබර් මාස 5 වෙනිදා තමයි ඇය ප්‍රථමයෙන්ම ලංකාවට ආවවක් මේ කරුණු නඩු තීන්දුවේදී කරුණු සඳහන් වී තිබෙනවා. හැබැයි මම ඊටමත් වගකීමෙන් යුතුව පැහැදිලිව ප්‍රකාශ කරනවා ඊට පෙරත් මේ තැනැත්තිය ලංකාවේ සිටියා. ඊට හොඳම උදාහරණය තමයි 2010 ජනවාරි මාසේ 26 වෙනිදා පැවැත්වුණ ජනාධිපතිවරණය. මේ ජනාධිපතිවරණයට ඉදිරිපත් වුණේ කවුද? මහින්ද රාජපක්ෂ සහ හිටපු යුද හමුදාපති සරත් පොන්සේකා. දැන් මෙන්න මේ මැතිවරණ සටනේදී එහෙම නැත්නම් මෙහිදී සරත් පොන්සේකාගේ පුද්ගලික ලේකම් වරයා වශයෙන් කටයුතු කරේ ඩයනා ගමගේගේ සැමියාවන සේනක හරිප්‍රියද සිල්වා. එතකොට දැන් ඔය මේ මැතිවරණේ පැවැත්වුණේ කොයි කාලෙද? 2010 ජනවාරි මාසේ 26 වෙනිදා. ඉතින් දැන් එතකොට ඒ වකවානුව වෙනකොට ඔය කියන ඩයනා ගමගේ ඔය කියන ඔහුගේ සැමියා දෙදෙනාම ලංකාවේ හිටියා. නමුත් මේ නඩු තීන්දුවේ සඳහන් වෙනවා 2014 10 වෙනි මාසේ 5 වෙනිදා තමයි බිතාන්‍යයේ සිට මේ තැනැත්තිය ලංකාවට පැමිණ ඇති බව ප්‍රකාශ වෙන්නේ. නමුත් මා ඊටම වගකීමෙන් කියන්නේ නමුත් ඊට අවුරුදු 4කට පෙරත් මේ ආකාරයට සරත් පොන්සේකා ළඟ ඔහු සිටලා තිබෙනවා. ඉතින් ඒකෙන් එතන යම් කිසි පරස්පරතාවයක් මතුවෙනවා. කොහොමද එහෙනම් ඊට පෙර ආවේ නැද්ද? ඒ කියන්නේ 2014ටත් පෙර ඔහු ලංකාවේ ඉඳලා තියෙනවා. ඒ කියන්නේ ඊට පෙරත් ඇහිලා තියෙනවා. දැන් මෙහිදී විශේෂයෙන්ම සඳහන් කළ යුතු දෙයක් තමයි මෙම ඩයනා ගමගේ මේ සරත් පොන්සේකාගේ කාර්යාලයේ තිබුණේ කොළඹ 7 රාජකීය මාවතේ අංක 3න් ඇලිරක් එකදරන ස්ථානයේ. අන්න ඒ ස්ථානයේ මේ ඩයනා ගමගේ පැහැදිලිව හිටියා. දැන් එහි ඉඳමින් ඇය භාවිතා කර දුරකථන අංකයේ පවා ඔබට මා කියන්නම් 077315981190. දැන් ඒ 2014 ජනවාරි මාසේ. ඉතින් නමුත් මේ නඩු තීන්දුවේ සඳහන් වෙනවා ඇය ලංකාවට පැමිණලා තින්නේ 2014 10 වෙනි මාසේ 5 වෙනිදා කියලා. දැන් එතෙන්දි පොඩි පරස්පරතාවයක් තිබෙනවා. ඒක උනේ කොහොමද කියන එක පොඩි ගැටලුවක් මතුවෙනවා. දැන් මේකෙන් සමහර විට අදහස් වෙනවා දන්නේ බිතාන්‍ය පුරවැසිභාවයේ හිමි මේ බිතාන්‍ය විදේශ ගමන් බලපත්‍රයකින් පැමිණ ඇත්තේ ඔය කියන දිනේද කියන එක. නමුත් අපි දන්නා හැටියට දැන් මේ ඩයනා ගමගේ අවුරුදු 15 සිට වාසය කළා තිබෙන්නේ බිතාන්නේ. එතකොට ඇය ඉපදිලා තින්නේ 1965. එතකොට ඉතින් එහෙම බලනකොට ඇය ඔය කියන ආකාරයට 2010 වෙනකොටත් බිතාන්නේ පුරවැසියක් බවට පත් වී තිබිය යුතුයි. ඒ වගේම ඇයට ඒ වෙන විටත් බිතාන්නේ පුරවැසි භාවයේ හිමි විදේශ ගමන් පළපත්‍රයක් තිබිය යුතුයි. ඉතින් එහෙම තීද්දි මෙහෙනම් 2014 ඇයගේ පැමිණීම සඳහන් මේ නඩු තීන්දුවේ සඳහන් වීම යම් කිසි ගැටලු සහගත තත්වයකට පත් වී තිබෙනවා. ඒ විතරක් නෙමෙයි. දැන් 2010 මේ ජනවාරි මාසයේදී මේ සරත් පොන්සේකා සමග එම මැතිවරණ වැඩ කටයුතු වල නියැලී සිටියේදී දැන් ඔහුගේ පුජ්‍යලික ලේකම්වරයා වශයෙන් හිටියේ ඩයනගේ සැමියා. දැන් ඒ කාර්යාලයේ සිටියේදී ඒ සරත් පොන්සේකාගේ මැතිවරණ වැඩ කටයුතු සිදු සඳහා විවිධ දානපතියෝ පුද්ගලයෝ විවිධ ආකාරයෙන් රුපියල් ලක්ෂ කෝටි ගාණෙන් ආධාර කරා. ඒ ආධාර මුදල් ලබා ගත්තේ කවුද? මේ කියන ඩයනා ගමගේ සහ ඔහු ඇයගේ සැමියා සේනකද සිල්වා. ඉතින් ඒ ලබාගත් මුදල් වලින් යම් සුළු ප්‍රමාණයක් සරත් පොන්සේකාට දුන්නා. හැබැයි වැඩි කොටසක් මේ ඩයනා ගමගේ සහ සැමියා විසින් හොරකම් කර බවට ඔහුගේ සමීපතම යාළුව පමණක් නෙමේ මේ කාර්යාලයේ සේවය කළ අය පවා එදා පටන් නිරතුරුව ප්‍රකාශ කළ දෙයක්. ඉතින් ඒකින්ම පැහැදිලිව පෙන්නුම් කරනවා සරත් පොන්සේකා සතු ඒ මැතිවරණයට ලැබුණු මුදල් පවා මේ යුවළ විසින් උපක්‍රමශීලීව හෝ එහෙනම් වෙනත් ක්‍රමයකින් විසින් ලබාගෙන තිබෙනවා.
ඒ විතරක් නෙමේ ඊට පසුව මේ නඩු තීන්දුවේදීත් අනාවරණය වෙච්ච දෙයක් තමයි මේ දෙදෙනා විසින් එකතුව 2014 7 මාසේ 9 වෙනිදා බිතාන්නේදී ඔවුන්ගේ ව්‍යාපාරයක් ලියාපදිංචි කරලා තිනු ආයතනයක් ලියාපදිංචි කරලා තිනු ඒ ආයතනයේ අධ්‍යක්ෂවරියක් වශයෙන් ඩයනා ගමගේගේ නම තියෙනවා ඒ විතරක් නෙමේ ඒ 2014 ඒ ලේඛනය තුල ඩයනා ගමගේ බිතාන්නේ පුරවැසිනියක් කියලා ඉවරත් ඒක තාන් වෙනවා ඉතින් මෙහිදී මට තොරතුරු සපෝපු පුද්ගලයෙක් පවා ප්‍රකාශ කරේ මේ සරත් පුන්සේකා සතුව මේ මැතිවරණයට ලැබුණු මහා ධනස්කන්ධය සොරකම් කරගෙන ගිහින් මේ යුවළ මේ ව්‍යාපාරයේ ආරම්භ කිරීමටත් එම මුදල් ලබාගෙන ඇති බවක් තමයි ඔවුන් විසින් ප්‍රකාශ කරනු ලැබුවේ. ඉතින් මේකෙම පැහැදිලිව පෙන්눔 කරනවා මේ ඩයනා ගමගේගේ ස්වභාවය මොකද්ද කියලාත් මේ තුලින් පැහැදිලිව පෙන්눔 කරනවා. ඒ විතරක් නෙමෙයි දැන් තවත් දෙයක් තමයි මේ ඩයනා ගමගේ ක්‍රියාකාරී දේශපාලනට පැමිණියේ මේ සමග ජන බලවේගයෙන්ම නෙමෙයි. එහෙම නැත්නම් ඇය සමග ජන බලවේගයෙන් 2020 ජාතික ලයිස්තුවේම පැමිණියා නොවේ. ඊට පෙර ඇය දේශපාලනට පැමිණියේ 2014 දී එක්සත් ජාතික පක්ෂයෙන් තමයි ප්‍රථමයෙන්ම දේශපාලනට පැමිණියේ. මොකද එක්සත් ජාතික පක්ෂයේ එවකට එක්සත් කාන්තා පෙරමුණේ මේ ප්‍රධාන්‍ය වශයෙන් පවා කටයුතු කළේ මේ ඩයනා ගමගේ. ඒ විතරක් නෙමෙයි 2014 මාර්තු මාසේ 28 වෙනිදා තමයි බස්නාහිර පළාත් සභා මැතිවරණය පැවැත්වුණේ. අන්නේ බස්නාහිර පළාත් සභා මැතිවරණයටත් මෙන්න මේ ඩයනා ගමගේ තරඟ කරා. ඉතින් ඒකිනුත් පැහැදිලිව පෙන්눔 කරන දෙයක් තමයි ඇය මේ 2014 10 මාසේ 5 නෙමේ ලංකාවට ඇවිල්ලා තින්නේ. දැන් මේ නඩු තීන්දුවේ මා පෙරත් ප්‍රකාශ කරානේ මේ ජනක්සිල්ල මහත්මයාගේ නඩු තීන්දුවේ සඳහන් වෙනවා කියලා 2014 10 මාසේ 5 තමයි ප්‍රථමයෙන් ලංකාවෙන් ලංකාවට පැමිණලා තින්නේ කියලා මේ බිතානිදා. නමුත් ඇය ඊට පෙර ඒ කියන්නේ 2014 මාර්තු මාසේ 28 වෙනිදා බස්නාහිර පළාත් සභාවේ මැතිවරණයටත් තරඟ කරා. ඉතින් එහෙමනම් ඇය ඊට පෙර ලංකාවේ හිටි බව ඒ කරුණු කාරණා තුලනුත් ඉතාමත් පැහැදිලි වෙනවානේ. මොකද බස්නාහිර පළාත් සභාවේ ඔය කියන මේ කණ්ඩායම නායකය වශයෙන් පවා ඒ වෙනුවට කටයුතු කළේ මංජුශ්‍රී අරංගල. ඉතින් එතකොට එක්සත් ජාතික පක්ෂයේ නායක රනිල් වික්‍රමසිංහ, සභාපති කරූ ජයසූරිය, එවකට මහලේකම් තිස්ස අත්තනායක. ඉතින් ඒකෙන්ම පැහැදිලි වෙනවා. එතකොට ඔය කියන තිස්ස අත්තනායක අද සමග ජන බලවේගයේ ජාතික සංවිධායක. එතකොට අද මේ ඩයනා ගමගේගේ මේ කරපු හොරවැඩේ පිළිබඳව ඇයව අධිකරණයෙන් වැරදිකරු වීම පිළිබඳ මහා ලොකුවට තිස්ස අත්තනායක කතා කරනවා. හැබැයි මේ 2014 මාර්තු මාසේ 28 වෙනිදා එක්සත් ජාතික පක්ෂයෙන් බස්නාහිර පළාත් සභාවට තරඟ කරනකොට පක්ෂයේ මහලේකම් වශයෙන් තිස්ස අත්තනායක නොවේද මේ ඩයනා ගමගේගේ මේ නාම යෝජනා පත්‍රයට අත්සන් කරේ. එතකොට එයා ඒ වෙනුවට නොදැන හිටියද මෙයා පැහැදිලිවම ඩයනා ගමගේද, එහෙම නැත්නම් නයනා සමන් මලියද, එහෙම නැත්නම් මෙයා බිතාන්නේ පුරවැසියක්ද, ලංකා පුරවැසියක්ද, මෙයා මේ ලංකාවේ හෝ රැඳී සිටින ව්‍යාජ උප්පැන්න සහතික ව්‍යාජ හැඳුරුම්පත් උපයෝගී කරගෙනද කියන එක දැනගෙන හිටියේ නැද්ද කියන ප්‍රශ්නෙකුත් මතුවෙනවා. ඉතින් මෙච්චර මේ කාලයක් තිස්සේ ලංකාවේ ප්‍රධාන දේශපාලන පක්ෂයක් වශයෙන් ප්‍රචලිතව සිටින එක්සත් ජාතික පක්ෂය තුල මේ විදියට ව්‍යාජ ලේඛන උපයෝගී කරගෙන ඒවා මැතිවරණ කාර්යාලයටත් බාර ප්‍රසිද්ධියේ කටයුතු කරපු පුද්ගලයේ පිළිබඳව මේ පක්ෂයේ සභාපති නායකයා ඇතුළු මහලේකම්වල නොදැන හිටියද කියන එකත් බරපතල ප්‍රශ්නයක් වෙනවා. එතන මේක මේ සමග ජන බලවේගයට පමණක් නොවේ එක්සත් ජාතික පක්ෂයත් මේකට වග කියන්න ඕනේ. එතකොට සමග ජන බලවේගයෙන් මේ ඩයනා ගමගේ මේ පත්වලා තියෙන 2020 දී. එතකොට 2014 දී බස්නාහිර පළාත් සභාවට එක්සත් ජාතික පක්ෂයෙන් තරඟ කරලා තිනවා කවුද? ඩයනා ගමගේ. දැන් එතකොට ඒ තුලිනුත් පැහැදිලි වෙනවනේ නඩු තීන්දුවේ 2014 ඔක්තෝබර් මාසේ 5 වෙනිදා ඇය ලංකාවට පැමිණලා තිබෙන ඇවික් කියන එක කරුණු පහර තිබුණත් ඇය 2014 එහෙමනම් මාර්තු මාස 28 වෙනිදා බස්නාහිර පළාත් සභා මැතිවරණයට ඉදිරිපත් වුණේ කොහොමද? බිතාන්නේ ඉඳලාද? නෑනේ. දැන් එතනත් පැහැදිලිව පෙන්눔 කරනවනේ මේක තුල. ඉතින් ඒ නිසා දැන් මෙන්න මේ කරුණු එදා සොයා බැලුවේ නැද්ද එක්සත් ජාතික පක්ෂයේ? ඉතින් ඒකෙන් පැහැදිලිව පෙන්눔 කරනවා මෙතන මේ ඩයනා ගමගේ කියන්නේ සාමාන්‍ය වංචාකාරියක් නොවේ. එහෙනම් හොඳ උපాయ උපක්‍රමශීලී වංචාකාරියක් කියන එකත් ඉතාමත් පැහැදිලිව පෙන්눔 කරනවා. දැන් මෙහිදී තවත් දෙයක් තමයි දැන්
2014 ඔය කියන මාර්තු මාසේ 28 වෙනිදා පැවති පළාත් සභා මැතිවරණයේදී එක්සත් ජාතික පක්ෂයේ බස්නාහිර පළාත් සභා වෙනුවෙනුත් යම්කිසි මන්ත්‍රීවරු පිරිසක් බස්නාහිර පළාත් සභාවට තේරීපත් වුණා. දැන් එහිදී මෙහිදී නීතිමය එහෙමනම් නීතිමය කරුණක් නීතිමය ගැටලුවක් නීතිමය තර්කයක් මතුවෙනවා. දැන් මේ ආකාරයෙන් ඩයනා ගමගේ එදාත් ඒ කියන්නේ 2014 බස්නාහිර පළාත් සභාවට තරම් කරනකොට මැතිවරණ කොමසාරිස් කාර්යාලයට ලබා දූ නාම යෝජනා බලපත්‍රය තුල ව්‍යාජ ලේඛන තමයි මේ සපයලා තියෙන්නේ. දැන් එතකොට ප්‍රශ්නයක් නැද්ද? නීතිමය ගැටලුවක් නැද්ද? එදා ඒ ඉදිරිපත් කර ලේඛනය අදට අනුව වැරදි කියන එක. දැන් එතකොට එහෙම බලනකොට එදා බස්නාහිර පළාත් සභාවට තේරීපත් වූ එක්සත් ජාතික පක්ෂයේ තේරීපත් වූ മന്ത്രി ලැයිස්තුවත් අහෝසි වෙන්න එපා. මොකද මේ වැරදි තොරතුරු ඇතුළු ව්‍යාජ තොරතුරු ඇතුළු වංචනික තොරතුරු ඇතුළත් කරන නාම යෝජනා පත්‍රය බාර දීලා තියෙනවා. ඉතින් එහෙම වුණාට පස්සේ ඒක අදාහරි එලිදරව් වෙනවා නම් එදාට අනු අදට අනු ඒක එදා මැතිවරණ නාම යෝජනා පත්‍රය රිජෙක්ට් වෙන්න ඕනේ, ප්‍රතික්ෂේප වෙන්න ඕනේ. දැන් ඒකෙත් ඇත්ත. ඉතින් එහෙම බලනකොට දැන් එදාපත් වූ മന്ത്രിවරු එහෙම නැත්නම් ඇමතිවරු එහෙම කාණ්ඩයක් ඉන්නවා නම් ඒ අය ලබාගත් වැටුප් ඒ වගේ දීමනා മന്ത്രി වෙනත් වරප්‍රසාද ඒවා අදට අනුව බලනකොට අහෝසි වෙන්න ඕනේ. ඉතින් ඒකනේ පැහැදිලිව පෙන්නුම් කරන්නේ. දැන් අපි දන්නවා මහරගම මහනගර සභාවේ මේ පොහොට්ටුවේ മന്ത്രി ලයිස්තුව ප්‍රතික්ෂේප වුණා යම් හේතුවක් මත. ඒකෙදි දැන් ඒ වගේ දන්න අපි බලල්ලාවිට ප්‍රාදේශ සභාවේ ජනතා විමුක්ති පෙරමුණේ ප්‍රාදේශ සභා මන්ත්‍රීවරුන්ගේ ලේඛනය වරක් ප්‍රතික්ෂේප වුණා. ඊට හේතුව තමයි අඩු අයසගේ පුජ්‍යලෙක් ඊට ඇතුළත් වී තිබීම. දැන් ඒ වගේ පොඩි පොඩි කරුණු වලටත් දෙනවා. ඒවා හිතාමතා කරන දේවල් නෙමෙයි. ඒවා මේ අහම්බෙන් සිදුවෙනද. හැබැයි ඩයනා ගමගේ එහෙම නෙමෙයි. මේවා හිතාමතාම ව්‍යාජ කරුණු ඇතුළත් කළා තමයි ඇය බස්නාහිර පළාත් සභාවේ මේ මැතිවරණ ලේඛනයට ඉදිරිපත් වෙලා තරම් කළා තිබෙන්නේ. එතකොට ඒ මැතිවරණයෙන් ඇය පරාජයටපත් වුණා. ඒක වෙනම කතන්දරයක්. හැබැයි එතකොට ඇය ව්‍යාජ නාමයකින් පුද්ගලයෙක් එතන හිටිය නිසා ඒක වළංගුභාවයක් ඇති වෙන්නේ නැහැ. එහෙනම් මේ මැතිවරණ ලේඛනයේ ප්‍රතික්ෂේප වෙන්න ඕනේ මේ කියන අදට අනුව මේ නඩු තීන්දුවේ කරුණු කාරණාවත් එක්ක අනුව බලන විට. ඒකයි අපිට පැහැදිලිව මේ තුලින් පෙන්නුම් කරන්නේ. ඉතින් ඒ විතරක් නෙමෙයි. දැන් මේ ඩයනා කියන්නේ මේ ඩයනා ගම කියන්නේ දේශපාලන ගණිකාවක්නේ. ඒ කියන්නේ කාලෙන් කාලයට යුගෙන් යුගයට තැන් තැන්වල ලැබුම් ගන්නා චරිතයක් තමයි මේ ඩයනා ගම කියන්නේ. දැන් 2010 සරත් පොන්සේකා ළඟ දේශපාලන, ඊට පස්සේ මහින්ද රාජපක්ෂ ළඟ, ඊට පස්සේ මෛත්‍රීපාල සිරිසේන ළඟ, ඊට පස්සේ ගෝඨාභය රාජපක්ෂ ළඟ, ඊට පස්සේ සජිත් ප්‍රේමදාස ළඟ, දැන් ඊට පස්සේ ආපහු රනිල් වික්‍රමසිංහ ළඟ. දැන් මේ විදියට තැනින් තැන යන එකිනෙකාගෙත් එක්ක දේශපාලනික වශයෙන් බුදියා ගන්නා දේශපාලන ගණිකාවක් බවට මේ තැනැත්තිය පත් වෙලා තිබෙනවා. ඉතින් ඒක නිසා තමයි මොකද බිතානියේ සිට පැමිණි පිල්ලියක් එදා සිට අද දක්වා ලංකාවේ දේශපාලනයේ පාර්ලිමේන්තුව රට අවුල් කිරීමේ ස්වභාවයක මේ තුල නියලී සිටින බවට අපිට යම්කිසි පිළිඹුවක් මේ තුලින් දක්වන. ඉතින් මේ ආගේ මේ හැසිරීම ක්‍රියාවලිය වචන ශෛලිය ඒ සියල්ල මේ අපේ රටේ කීර්තියට පවා අපකීර්තියක් ලක් වෙන ස්වභාවයක් තමයි මේ තුලින් පෙන්නුම් කරන්නේ. මොකද මෙයා පාර්ලිමේන්තුවේ ඊට පිටත් මොකද කියන්නේ? ගණිකා මඩම්, මසාජ් ක්ලිනික්, රාජ්‍ය සමාජශාලා, කැසිනෝ, ගංජා මෙන්න මේ වගේ දේවල් වලින් තමයි රට දියුණු කරන්න ඇය කතා කරන්නේ. ඉතින් මේවා බිතාන්නේ වගේ දියුණු රටකට ඒ බිතාන්නේ වගේ ස්වභාවයක් තුළ දේශපාලන ආර්ථික සමාජික පසුබිමක් තුන තිබෙන තත්ත්වයන් තුළ ඒවා සුදුසු වෙන්න පුළුවන්. හැබැයි ලංකාවේ සමාජ සංස්කෘතියට අනුව මෙන්න මේ වගේ බිස්නස් මේ වගේ දුරාචාර බිස්නස් කොතෙක් දුරට උචිතද කියන එක ගැටලුවක් මතුවෙනවා. මොකද රට දියුණු කරන්න අවශ්‍ය නම් කාට හරි රට දියුණු කිරීමේ ඕනතරම් ආර්ථික සම්පත් රට තුළ තිබෙනවා. මේවම අවශ්‍ය වන්නේ නැහැ. ඉතින් එවැනි සංවරශීලී ව්‍යාපාරික ගනුදෙනු රට තුළින් රට දියුණු කිරීමේ හැකියාව තිබියදී මේ අසංවර ලීලාවේ ඇති දේවල් රට තුළට ඔබවමින් මේ ඩයනා ගමගේ කටයුතු කිරීම තුල පවා ඇය පිටුපස බිතාන්නේ යම්කිසි පිල්ලියක් හිදෙනවාද කියන එකත් යම්කිසි අයකට ප්‍රශ්නයක් මතුවෙන්න පුළුවන්. මොකද මේ ඒ වගේම තමයි දැන් මේ තැනැත්තියගේ සහ සැමියාගේ වත්කම් බැරකම් බැංකු ගිණුම් පවා හරිනම් පරීක්ෂාවට ලක් කරන්න ඕන. මොකද බිතාන්නේ සිට ඇවිල්ලා මේ ආකාරයේ රට තුල සිටියේදී වෙනත් කිසිදු ව්‍යාපාරික කටයුත්තක් කරන බවට මතු පිටින් නොපෙනුවත් මෑ තුල මෙතරම් මුදලක් තිබෙන්නේ කොහොමද? ඉතින් ඒ නිසා මෙයා දැන් මෙයා පදිංචි වෙලා ඉන්නේ 537 ඇලිරක් 21 අමරගොඩ පාර පොතුආරාව හෝකන්දර දකුණ කියන උතුර කියන ප්‍රදේශ පදිංචි වෙලා තියෙනවා. දැන් මෙයාට
ලංකාවේ තිබෙන නිවාස දේපල ඒවා මිලදීගෙන තිබෙනවාද? ඈ ඒ සඳහා මුදල් ලැබුණේ කොහොමද? ඈ මේ දේපල තිබෙනවා නම් ඒවට මුදල් දුන්නේ කවුද? මුදල් ලැබුණු මාර්ග මොනවාද? සර්ව සාධාරණ මාර්ගයක් තිබෙනවාද? දැන් මේවා පිළිබඳව පවා සොයා බැලීමක් සිද්ධ කරන්න ඕනේ. මොකද මේ තැනැත්තියගේ තිබෙන මේ හෙලිදරව් ඇති කරුණු කාරණා මත තමයි අපිට මෙවැනි දෙයක් ඉස්මතු කර පෙන්වන්න සිද්ධ වෙලා තිබෙන්නේ. මොකද 2010 බලනකොට ලංකාවේ ඉඳලා තියෙනවා. නඩු අධිකරණ නඩුවේ 2014 තුරට. ඉතින් ඒ නිසා දැන් 2014 බස්නාහිර පළාත් සභා මැතිවරණයට තරඟ කරන්න පවා මෑට මිල මුදල් ලැබුණේ කොහේද? ඉතින් මේවා පිළිබඳව යම්කිසි පසු විපරමක් සොයා බැලීමක් කරන්න ඕනේ. දැන් මෙයා බුතාන්නේ ඉඳන් මෙහෙට ඇහිලා දැන් මෙයා ලංකාවේ බැංකු ගිණුම් තියෙනවා නම් ඒ බැංකු ගිණුම් ආරම්භ කරන්නත් මෙයා ව්‍යාජ තොරතුරු දෙන්නේ නැතිනේ. සමහර විට මෙයා බැංකුවකින් ණයක් එහෙම ලෝන් එකක් එහෙම අරගෙන තිබෙනවා නම් ඒ සඳහාත් මේ ආකාරයෙන් බලකොටු ඉදිරිපත් කරලා ඇති ව්‍යාජ උපැන්න සහතික ව්‍යාජ තොරතුරු ඉදිරිපත් කර ඇති. දැන් ඒව බලකොටත් ඒවත් වරදක්. එහෙනම් මේ ශ්‍රේෂ්ඨාධිකරණ නඩුව පමණක් නොවේ මෙයාට වැටෙන්න ඕනේ නම් තවත් නඩු වැටෙන්න ඕනේ මේ වලටත්. ඒ බැංකු වලට ව්‍යාජ තොරතුරු දීම, ඈ ව්‍යාජ තොරතුරු ඉදිරිපත් කළ දේපල අරන් තියෙනවා නම් ඒව දැන් මෙන්න මේවා පිළිබඳව පූර්ණ විමර්ශනයක් කළ යුතුව තිබෙනවා. මොකද අපි දන්නවා මේ වන විට මේ ශ්‍රේෂ්ඨාධිකරණ නඩු තීන්දුවට අනුව ඩයනා ගමගේට රටින් පිටවීම කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් තිලින ගමගේ විසින් ඊයේ තහනම් කරුම් ලැබුවා. නිසා දැන් ඇයට රටින් පලා යාමේ හැකියාවක් නැහැ. ඉතින් ඒ නිසා දැන් මෙයාව අත්අඩංගුවට ගැනීමේ හැකියාවක් තිබෙන රහස් පොලිසියට. නමුත් ඒ නිසියාකාරයෙන් සිදු වෙයිද කියන එකත් බරපතල ප්‍රශ්නයක් තියෙනවා. මොකද පොලිසිය බාර ඇමතිවරයා වශයෙන් කටයුතු කරන්නේ ටිරාන් අලස්. දැන් එතකොට ටිරාන් අලස්ගේ අමාත්‍යාංශයේ යටතේ තමයි ඔය කියන රහස් පොලිසියක් තිබෙන්නේ. එතකොට යම් හේයකින් ඇයව අත්අඩංගුවට ගත්තත් රිමාන්ඩ් එකවත් දක්වා රැගෙන ගියත් ඉක්මනින් ඇයට ඇපදී එළියට දැමීම සඳහා පරීක්ෂණ කටයුතු සිදු වෙයිද කියන එකත් ප්‍රශ්නයක් තිබෙනවා. මොකද මංගල සමරවීරලා ටිරාන් අලස්ලා මේ කියන ඩයනා ගමගේලා මේ සියලු දෙනාම එකම කණ්ඩායමක්. ඉතින් ඒ නිසා මේ දේශපාලනික වශයෙන් බැලුවත් හිතවත්කම් මතින් බැලුවත් මේ එකම කණ්ඩායමක්. ඒ නිසා මංගල සමරවීරාද ජීවතුන් අතර නැතුණත් මේ ටිරාන්නල් සිටි නිසා මේ ඩයනව මේ කියන නීතිමය ක්‍රියාදාමය තුලින් බේරා ගනීද කියන එකත් යම් කිසි ගැටලුවක් තිබෙනවා. නීතියේ පිළිසරණ ඇයට ලැබෙයිද කියන එක ගැටලුවක් තියෙනවා. නීතියේ පිළිසරණ කෙසේ වෙතත් රහස් පොලිසියේ පිළිසරණ ඇයට ලැබෙයි කියන එක නම් ඉතාමත් පැහැදිලි. මොකද අපි දන්නවා මේ ඕචල හේරත් කියනේ සමාජ ක්‍රියාකාරිකයා මේ සිද්ධිය පිළිබඳව රහස් පොලිසියට පැමිණිලි කරපස්සේ රහස් පොලිසිය ඒ පිළිබඳ අධිකරණයට කරුණු වාර්තා කරා. හැබැයි ඒ අධිකරණයට වාර්තා කර කරුණුවල මේ සිද්ධියට අදාළ සැකකාරියගේ සැකකාරියක් සඳහන් කළා නැහැ. ඉතින් සැකකාරියක් නැති වාර්තාවක් වශයෙන් තමයි සඳහන් කළ තියෙන්නේ. ඉතින් ඒ නිසා ඒ වෙන විට කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් ප්‍රසන්න අල්ලිස්පවා ප්‍රකාශ කරා මේ සිද්ධිය පිළිබඳ කරුණු ආරාවරණය වී තිබෙනවා නම් ආගමන විගමන නීති කර ඇති බවට පරීක්ෂණවලින් නිශ්චිත වශයෙන් තහවුරු වී තිබෙනවා නම් අධිකරණයෙන් වරෙන්තුවක් අවශ්‍ය නැහැ ඇයව ඔහුව අත්අඩංගුවට ගන්න පුළුවන් කියලා. නමුත් රහස් පොලිසිය අත්අඩංගුවට ගත්තේ නැහැ. ඒ ඇයි? ටිරාන් අලස්ලා හින්දා තමයි මේ දේවල් සිද්ධ වුණේ. මොකද ටිරාන් අලස් රහස් පොලිසිය හා ඒ සම්බන්ධ වෙමින් ඇයව අත්අඩංගුවට ගැනීමේ ක්‍රියාවලියෙන් මුදා ගැනීම සඳහා සහ එමනනම් ආරක්ෂා කිරීම සඳහා පියවර ගත්තා. ඒක තමයි අපිට පැහැදිලිව පෙන්눔 කරන්නේ මේ තුලින්. ඒ විතරක් නෙමෙයි. දැන් මේ ඩයනා ගමගේගේ മന്ത്രി ධූරයේ මේ ශ්‍රේෂ්ඨාධිකරණ නඩු තීන්දුවෙන් අහෝසි වීමත් සමග ඒ සඳහා ඒ පුරප්පාඩු තනතුරට කවුද පත් කරේ? මුජබන් රහුවන් මහතාව තමයි පත් කළා තිබෙන්නේ. දැන් ඔහුව පත් කර ගැනීමේ නාමය නම මැතිවරණ කොමසාරිස්වරයාට පවා ඊයේ ගිහින් බාර දුන්නා මේ ඒ පක්ෂය විසින්. ඒ කියන්නේ සමගි ජනබල වේගය විසින්. ඉතින් ඒ අවස්ථාවට සමගි ජනබල වේගයේ මහලේකම් රංජිත් මද්දුම් බණ්ඩාර ඒ වගේ මුජුමන් රහුමත් පවා සහභාගී වුණා. දැන් එහිදීත් අපි දුටුව දෙයක් තමයි දැන් මේ මුජුමන් රහුවන්ගේ නම මැතිවරණ කොමසාරිස්ට බාර දී එළියට පැමිණිට පසු ඔහු මාධ්‍යයට ඉතාමත් අපූර්ව ප්‍රකාශයක් කරා. දැන් එහිදී මාධ්‍යවේදීන් ඇසුවා මේ ඩයනා ගමගේගේ දේශපාලන පක්ෂය නේද මේ සමගි ජනබල වේගිය කියන එක. දැන් එහිදී රංජිත් මද්දුම් බණ්ඩාරත්
ඒවගේ මුජවන් රහමු දෙදනම් ප්‍රකාශ කර ඩයනට කොහෙද පක්ෂ තියෙන්නේ? එයාට ඇති පක්ෂයක් නැහැ. එයා කොහෙද පක්ෂා දන්නේ? එයාගෙන් අපි පක්ෂයක් ගත්තෙත් නැහැ. ඉතින් අපේ පක්ෂේ නායක සජිත් ප්‍රේමදාස, අපේ පක්ෂේ මාලේකම් රංජිත් මද්දුබ්බණ්ඩ මෙන්න මේ ආකාරයේ දේවල් ටිකක් තමයි දෙදෙනාට අදාළව වෙන වෙනම ප්‍රකාශ කරේ. ඉතින් හැබැයි එහිදී මොනම හේතුවක් කිව්වද නැහැ. පක්ෂ නායක සජිත් ප්‍රේමදාස කිව්වා. මාලේකම් රංජිත් මද්දුබ්බණ්ඩ අර හැබැයි පක්ෂේ සභාපති සරත් පොන්සේකා කියන නම භාවිතා නොකිරීම මටත් ඔහු බොහෝම වගකීමෙන් දරාගත්තා. දැන් ඒකිනුත් පැහැදිලිව පෙන්වුවා නම් ඒ නමත් එතනටම දාන්න තුරන්නේ හැබැයි දැම්මේ නැහැ. ඒක මොකද? එතනත් පැහැදිලිව පෙන්වුම් කරනවා මේවන විට අපි දන්නවා පැහැදිලිවම සරත් පොන්සේකාට සමගි ජනබලවේගය තුල බරපතල කැපිල්ලක් තිබෙනවා. ඒ නිසා තමයි ඒ නම පවා ප්‍රකාශයටපත් නොකිරීමට පවා වග බලා ගත්තේ. ඉතින් ඒ විතරක් නෙවෙයි. දැන් මේ ආකාරයට මුජබන් රවුමන් හෝ එහෙම නැත්නම් ඔය කියන ඩයනා මේ රංජිත් මද්දුම්බණ්ඩාර ප්‍රකාශ කරනවා නම් මේ සමගි ජනබලවේගය කියන පක්ෂය ඩයනා ගමගේට කිසිදු අයිතියක් නැහැ. ඇයට කිසිදු සම්බන්ධයක් නැහැ. ඇයගෙන් තමන් ලබා ගත්තේ නැහැ. මෙන්න මේ ආකාරයේ කරුණු කාරණා ප්‍රකාශ කරනවා නම් අපිට අහන්න තියෙන ප්‍රශ්නේ තමයි සමගි ජනබලවේගින් එහෙනම් මොකටද ජාතික ලයිස්තුවෙන් ඩයනා ගමගේව පාර්ලිමේන්තුවට පත් කළේ? මොකද්ද යාවපත් කරන තරම් තියෙන සුදුසුකම්? මොකද්ද අයවපත් කරන්න තුන තරම් තේරවිල්ල? එතන ප්‍රශ්නයක් නේ. දැන් එයාගේ පක්ෂෙත් නොවේ නම්, එයාගේ පිළිබඳ කිසි ඇඟැලුම්කමක් පක්ෂය තුලත් නොතිබුණා නම් දෙයියනේ මේ බිතාන්නේ ඉඳලා ආපු මේ කාන්තාව මොකටද මේ විශේෂ සැලකිල්ලක් දක්වලා ජාතික ලයිස්තුවෙන් පාර්ලිමේන්තුවට පත් කරේ? දැන් එතනම බරපතල ගැටලුවක් නෙති, විශේෂ හේතුවක් තියෙන. මොකද ජාතික ලයිස්තුව කියන එක හදලම තින්නේ සුවිශේෂී වූ පුද්ගලයන් පත් කරන්න. ඒ කියන්නේ උගතුන්, බුද්ධිමතුන්, මේ සමාජයේ සේවය වුණු වැඩක් ගන්න පුද්ගලයන් තෝරලා බේරලා පත් කරන. නමුත් ඒකට ඒ විදිහට වෙන්නේ නැහැ. මේ තමන්ගේ කඩප්පුලි ටික බදා ගන්න තමයි ජාතික ලයිස්තුව පාවිච්චි කරන්නේ මේ හැම අවස්ථාවකම. ඉතින් ඒ නිසා කෙසේ වෙතත් දැන් මේ ඩයනාව ගමගේවත් මේ ආකාරයට තමන්ගේ කඩප්පුලි වැඩ ටික කරගන්න හොද්ද පත් කරගත්තා. දැන් එතනත් ප්‍රශ්නයක් නේද? එතකොට දැන් මේකිනුත් අපි නමුත් අපි පැහැදිලිවම දන්නවා මේ සමගි ජන බලවේගය කියන්නේ මේ කියන ඩයනා ගමගේගේ අපේ ජන බල පක්ෂය තමයි මේ නම වෙනස් කරලා ගත්තේ. ඉතින් ඇයගෙන් ගත්ත පක්ෂය තමයි මේ සමගි ජන බලවේගය කියලා හදලා. දැන් ඒක හංගලා ඒක කියන්නේ නැතුව ඇත්ත කතන්දරේ කිව්වනම් හරිනේ. රංජිත් මද්දුම්බණ්ඩාර හෝ ඔය කියන මුජුම්බර රහමල්ලා එතනත් ඒක වසන් කරලා ගහන්නේ මේ ජනතාවට ඇත්ත ඇතිසැටියෙන් ප්‍රකාශ කරන වෙනුවට එතනත් කරන්නේ හොරක වැඩක් තමයි කරන්නේ. දැන් ඒකිනුත් පැහැදිලිව පෙන්වනවා ඩයනා එතන හොරකම් කරා වගේම මේකේ සැබෑව කතා නොකිය එතනත් ඒගොල්ලෝ කරන්නේ වංචනික ක්‍රියාවක්. ඒ නිසා මේගොල්ලෝ මේ කවුරුත් එකයි මේක. ඒක අමුතු දෙයක් නෑ. අරයා ලේඛන වලින් වංචනය කරනවා, මේවාලගොල්ලෝ කටේ වචන වලින් වංචා කරනවා, මිනිසුන්ට හැමෝම බොරු කරනවා. මේක තමයි පැහැදිලිව පෙන්වන්නේ. ඒ විතරක් නෙමෙයි. දැන් මෙතන තව ප්‍රශ්නයක් තියෙනවා. දැන් මගේ හැටි දැන් අපි දන්නවනේ. දැන් මෙතන දැන් අපි දැක්ක අර දමිතා අබේරත්න කියලා මිනිහා. දැන් දමිතා අබේරත්නත් මහා ලොකුවට අරගලින් පස්සේ සජිත් ප්‍රේමදාස තුරුළු කරගත්ත තමන්ගේ පක්ෂයට ඈ අන්තිමට ටික දවසක් යනකොට මහා ලොකු වංචාවකට ඇහැලා මිනිසුන්ග රට යවනවා කියලා බොරුවට සල්ලි අරගෙන වංචා කරලා සිර රිමන්ඩ් බාරයට පත් වුණා. අන්තිමට ඇය අපේ නෙමෙයි, අපි දන්නේ නැහැ කියලා අත පීදාගත්තා. දැන් ඒ වගේනේ මෙතනත් දැන් තියෙන්නේ. ඒකනේ දැන් මේ සිද්ධි වලට දැන් සේරටම එකතු වෙලා තියෙන. දැන් ඩයන්ලා ගමගීලා දමිතා අබේරත්නලා මේ සියලු දෙනාම එකම ජාතියේ චරිත තමයි සමගි ජනබලවේටත් එකතු වෙන. ඉතින් ඒ විතරක් නෙවෙයි, දැන් මේක මෙදී තවත් ප්‍රශ්නයක් මතුවෙනවා. ඒකේ අනිද්දේ තමයි දැන් මේ පක්ෂයත් සමගි ජනබලවේගී කියන පක්ෂයත් මේ ඩයනා ගමගීගේ නෑ කියනවා නම් හරි ඒක එහෙමයි කියලා හිතපො. හැබැයි මේ සමගි ජනබලවේගී ජාතික ලයිස්තුව මැතිවරණ කොමසාරිස්වරයාට වෙනම බාර දෙන එකක්. මේ මැතිවරණ ලේඛනයත් එක්ක වෙනම බාර දෙන එකක්. දැන් එතකොට දැන් ඕකේ රංජිත් මද්දුම්බණ්ඩාර, මයන්ත දිසානායක, තිස්ස අත්තනායක තමයි ඇතුළුත් කීප දෙනෙක් තමයි ජාතික ලයිස්තුවෙන් සමගි ජන බලවේගයෙන් තීරීපත් වුණේ ඩයනා ගමගේත් ඇතුළුව. එතකොට දැන් ඩයනා ජාතික ලයිස්තුවේ ලේඛනය තුල ඩයනා ගමගේ ව්‍යාජ තැනැත්තියක්, ඇය ව්‍යාජ ලේඛන උපයෝගී කරගත් තැනැත්තියක්, ඇය බිතාන්නේ පුරවැසිභාවය, මෙන්න මේ කරුණු කාරණා පිළිබඳව ශ්‍රේෂ්ඨාධිකරණයෙන්ම කරුණු අනාවරණය වී වැරදිකරුවේ බවට පත් වී තිබෙන පසුබිමක් තුල ඔය කියන සමගි ජනබල වේගයේ ජාතික ලයිස්තුව අහෝසි වෙන්නේ නැද්ද කියන නීතිමය කරුණ පහදින් පෙන්නුම් කළ යුතුයි. මොකද එතන ප්‍රශ්නයක් තියෙනවා. එතන නීතිමය තර්කයක් තියෙනවා. නීතිමය ගැටලුවක් තියෙනවා. මොකද ව්‍යාජ පුද්ගලයෙක් එතන ඉන්නවා. එතකොට මැතිවරණ කොමසාරිෂ්ඨ බාර දෙලා තියෙනවා ජාතික ලයිස්තුව. හැබැයි ඒ ජාතික ලයිස්තුවේ
ව්‍යාජ ලේඛන, ව්‍යාජ උප්පැන්න සහතික, ව්‍යාජ නමකින් පෙනී සිටි මේ ආකාරයේ බිතාන්නේ පුරවැසිනියක් වන ඩයනාගම ගෙහෙත් ඉන්නෝ. දැන් එහෙමනම් ඒ සමගී ජන බලවේගයේ ජාතික ලයිස්තුව අහෝසි වෙන්නේ නැද්ද? අහෝසි කරන්න බැයිද? අහෝසි කිරීමේ හැකියාවක් මැතිවරණ කොම්සාරිස්වරයාට නැද්ද? එතන ප්‍රශ්නයක් තියෙනවා. දැන් එතනත් ඒකයි කියන්නේ. මොකද අරයා වංචනිකකාරියක් නම් වංචනික තොරතුරු දීලා තියෙනවා නම් ඒ වංචනික තොරතුරු ඇතුළත් ලේඛනය මේ මැතිවරණ කොම්සාරිස්ට බාර දීලා තියෙනවා නම් ඒක පාර්ලිමේන්තුවේ මේගොල්ලන් පත් කළා තියෙනවා නම් එතකොට එහි ව්‍යාජ පුද්ගලයෙක් ඉඳීම තුල ඒක අහෝසි වෙන්න එපෑද කියන්නේ? ඈ දැන් එහෙම බලනකොට ජාතික ලයිස්තුව පිළිබඳව සමගි ජන බලවේගයේ මෙන්න මේ කරුණු කාරණාව තුළ යම්කිසි ගැටලුවක් ඇති වෙන්නේ නැද්ද කියන එක අපි විශේෂයෙන්ම මේ නීති ශාස්ත්‍රයේ අයගෙන් යම්කිසි ප්‍රශ්න කිරීමකටත් ලක් කරන්න සූදානම් වෙනවා. ඉතින් මෙහෙම බලනකොට මේ අපි කවුරුත් මේ බැලුවත් මේ පක්ෂ දෙක තුනම කළලා තියෙන්නේ එදා ඉඳන් වංචනික වැඩ තමයි ජනතාවට කළලා තියෙන්නේ. මම දැන් අර පෙර ප්‍රකාශ කරවාදී මහින්ද රාජපක්ෂලාගේ බිරිඳ ශශී වීරවංශලා, විමල් වීරවංශලා, චන්ද්‍රිකා බණ්ඩාරනායක හිටපු අර ලේකම්වරයා, එතකොට මේ ඩයනා ගම කියලා, එතකොට දමිතා අබේරත්නලා, සජිත් ප්‍රේමදාස, දැන් මේ සේරම පෙන්නුම් කරනවා නේද මේ අපේ රටේ ජනතාව ගුණාට අඳගෙන කූට ලේඛන හදාගෙන මේ විදියට වැජබෙන්න උත්සාහ කරන චරිත ටිකක් කියලා ඉතාමත් පැහැදිලිව පෙන්නුම් කරනවා. ඒ නිසා අපේ රටේ මිනිස්සු මෙන්න මේවා පිළිබඳ හොඳ අවබෝධයකින් යුතුව කටයුතු කරමින් නිවැරදි ආකාරයේ දේශපාලන විඥානකින් යුතුව අපගේ රට ඉදිරියේදී ගොඩනැගීම සඳහා සියලු දෙනාම නිවැරදි දේශපාලන ඉලක්කයක් වෙත ගමන් කළ යුතුයි කියන කරුණ මතක් කරමින් මම නිහඬ වෙනවා ඔබ සියලු දෙනාටම බොහොම ස්තුතියි. මම ශ්‍රීලාල් පියන්ත, ඊතලේ නිවුස් YouTube channel එක subscribe කරන, ඒ වගේම මේ පිළිබඳ කරුණු කාරණා පිළිබඳ ඔබ comments කරන ලෙස විශේෂයෙන්ම ඉල්ලීමක් කරනවා. ඔබලා සියලු දෙනාටම බොහොම ස්තුතියි.